ඔයාගේ බයික් එක ස්ටාර්ට් වෙන්නේ නැතුව ගියාද? මොකද්ද මුලින්ම කරන්න ඕනේ? අපි මුලින්ම බලන්න ඕනේ ප්ලග් එක. අපි බලමු ප්ලග් එක සුද්ධ කරලා ස්ටාර්ට් වෙනවද කියලා. ඔන්න ඉතින් මං ප්ලග් එක ගලව ගත්තා. ඉතින් මට හම්බුනේ පුංචි වයර් කෑල්ලක්. ඉතින් අපි වයර් කෑල්ලෙන් මේක සුද්ධ කරගමු. ඉතින් මේක ඇතුල් පැත්ත තමයි අපිට සුද්ධ කරගන්න ඕනේ හොඳට. මේ ඔයාලට හම්බෙන ඕනම එකකින් පුංචි කට්ටකින් හරි මොකෙන් හරි මෙන්න මේක ඇතුළ හොඳට සුද්ධ කරගන්න. මෙන්න මේ විදිහට තමයි සුද්ධ කරගන්න ඕනේ. මේක වටේට තියෙන කාබන් සේරම කඩලා අයින් කරගන්න ඕනේ. මේ විදිහට සුද්ධ කරගෙන ඔයාට පුළුවන් පෙට්‍රල් වලින් හෝදගන්න. ඉතින් ඊට පස්සේ බලමු අපි හයි කරගන්න. මෙන්න මේක අතේ ගානට විතරක් තද කරගන්න, ගොඩක් තද කරගන්න ඕනේ නැහැ. අපි බලමු දැන් බයික් එක ස්ටාර්ට් වෙනවද කියලා. ඉතින් බයික් එක හොඳට ස්ටාර්ට් වෙනවා. හදිස්සියේවත් ඔයාගේ බයික් එක ස්ටාර්ට් වෙන්නේ නැත්නම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාට ඊළඟ ස්ටෙප් එක කියලා දෙනවා. ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න.